කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍යහාරයටම කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ මම දුමින්ද ලක්මාල් ප්‍රථමයෙන් ප්‍රවෘත්ති සිරස්තල කොළඹ වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත් කෙටුම්පතට එරෙහි පෙත්සම් සලකා බැලීම යලිත් හෙට දින දක්වා කල්යයි සමාජ මාධ්‍ය තුල සංසරණේ ඌසිය පියාට පහර දෙන වීඩියෝවේ සිටි දියණිය සහ මිනිබිරිය පොලිස් අත්අඩංගුවට රට තුල යලිත් කොවිඩ් අවදානම ඉහළට දිවයිනේ ප්‍රදේශ රැසකින් රෝගීන් හමු වෙයි පවතින තත්ත්වය අවදානම් සංචරණ සීමා පැනවීමට සිදු වෙයි අවදානෙන් කටයුතු කරන්න සෞඛ්‍යංශය ඉල්ලයි පවතින තත්ත්වය හමුවේ මැයි දින රැලි නොපැවැත්වීමට තීරණයක් අන්තර්ජාලයේ අසත්‍ය ප්‍රකාශයන්ගෙන් ආරක්ෂා වීමට නීති සැකසීමට කැබිනට අනුමැතිය ශ්‍රී ලංකාව ආයෝජනයේ සඳහා ගමනාන්තයක් කරගන්න ජනපති විදේශ රටවලින් ඉල්ලයි මත්පැන් ආශ්‍රිතව ස්ටිකර් මගඩියක් മന്ത്രി බුද්ධික පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කරයි ප්‍රථමින් අවධානය දේශීය පුවත් වෙත රට තුල පවතින කොවිඩ් 19 වසංගතය හමුවේ එළඹෙන මේ දිනේ වෙනුවෙන් කිසිදු වැඩසටහනක් සංවිධානය නොකිරීමට කොවිඩ් මර්ධන ඒකකයේ ප්‍රධානී යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා උපදෙස් ලබා දී තිබෙනවා. ඒ අද පක්ෂ නියෝජිතයින් සමග පැවති රැස්වීමකදී මේ අතර මහරගම පමුණුව ප්‍රදේශයේ වෙළඳසැල් දෙකකින් කොවිඩ් ආසාදිතයින් 20කට අධික සංඛ්‍යාවක් වාර්තා වී තිබෙනවා. පැවති උත්සව සමයේදී නිරෝධායන ක්‍රම අනුගමනය නොකරමින් මහරගම පමුණුව ප්‍රදේශයේ වෙළඳාම් කටයුතු සිදු කළ අයුරු අප පසුගිය දිනවල වාර්තා කළා. සෞඛ්‍ය අංශ කතරම් උපදෙස් ලබා දුන්නද ජනතාව ඒවා අනුගමනය නොකරමින් මෙලෙස කටයුතු කිරීමේ අනිසි ප්‍රතිඵලයක් ලෙස එම ප්‍රදේශය ආශ්‍රිත වෙළඳසැල් දෙකකින් කොවිඩ් රෝගීන් 20කට අධික සංඛ්‍යාවක් තහවුරු වී තිබෙනවා. ඒ හේතුවෙන් අදාළ වෙළඳසැල් දෙක වසාදමා ආශ්‍රිතයින් නිරෝධායන කිරීමටයි සෞඛ්‍ය අංශ කටයුතු කර ඇත්තේ. එසේම මහරගම ප්‍රදේශයේ ප්‍රසිද්ධ පාසලක ගුරුරුන් පිටසක්ත කොවිඩ් 19 වෛරස් ආසාදිතින් බවට තහවුරු වී තිබෙනවා. පිළියන්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරියේ බල ප්‍රදේශයෙන් කොවිඩ් රෝගීන් 31 දෙනෙකු තහවුරු වී ඇති අතර සිදු කළ අහම පරීක්ෂණ 130ක් අතුරින් මෙලෙස ආසාදිතින් හඳුනාගත් බවයි ප්‍රදේශ භාර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ප්‍රකාශ කළේ. මේ අතර පැවති උත්සව සමයේදී නිසි නිරෝධායන නීති රීති අනුගමනය නොකිරීම හේතුවෙන් බැංකු ආශ්‍රිතව කොවිඩ් අනුපකරු නිර්මාණය විය හැකි බවට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් පසුකීදා අනතුරු ඇඟවීම සිදු කළා. ඒ අනුව මෙවන විට දිවයිනේ ප්‍රදේශ කිහිපයකින් රාජ්‍ය සහ පෞද්ගලික බැංකු ආශ්‍රිතව කොවිඩ් රෝගීන් වාර්තා වී තිබෙනවා. කොළඹ, අනුරාධපුර, කුලියාපිටිය, නාරම්මල, මොනරාගල, කෑගල්ලේන ප්‍රදේශවලින් බැංකු ආශ්‍රිතව මෙවන විට කොවිඩ් පොකුරු නිර්මාණය වී ඇති බවයි සෞඛ්‍යාංශ ප්‍රකාශ කළේ. අපි දැක්කා සිංහල සහ හින්දු අලුත්වල මහජනතාව වගකීම් රහිතව කටයුතු කරන ආකාරයේ කොවිඩ් 19 අවදානම තියෙන රටක්ද කියන ප්‍රශ්නේ අපිටත් තිබුණා මහජනතාවගේ හැසිරීම දිහා බැලුවහම. නමුත් මහජනතාවගේ හැසිරීමත් එක්ක අපි තව ඉදිරි සති කිහිපයේදී දැඩි අවදානමකට තල්ලු වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අප්‍රේල් මාසයේ අවසන් සතියේ සහ මැයි මාසයේ මුල සති දෙක තුළ අපි බලාපොරොත්තු වෙනවා අලුත් අවුරුදු උත්සවයත් එක්කම අපි දක්වපු අවදානම් සාගත හැසිරීමේ ප්‍රතිඵල ලැබේ කියලා. ඒ වගේම लंकाय नोक प्रदेश वलिन बलापुरत्तु नवनांदमे यम यम अनुपकुरु निर्माणयमिन रोगीन वार्तायन කොවිඩ් අවදානම යලිත් ඉහළ ගොස් ඇති පසුබිමක ජනතාව අවධානයෙන් කටයුතු කළ යුතු බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රධාන විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා පවසන්නේ. ඉතාමත්ම ප්‍රවේශම්කාරී විය යුතු තත්ත්වයක් කොවිඩ් 19 රෝගීන් යම්කිසි ප්‍රමාණයක් ක්‍රමක්‍රමයෙන් වැඩි වෙන්නේ යම්කිසි විදියකින් ඒ ව්‍යාප්තිය ඇති වෙන නිසා ඒ නිසා මේ අවස්ථාවේදී අපි ඉතාමත්ම ප්‍රවේශම්කාරී විය යුතුයි අපේ ගමන් බිමන් හැකි පමණින් සීමා කරන්න ඕන අනවශ්‍ය විදියට ජනයා ඒකරාශී වෙන අවස්ථා අවම කළ යුතුයි රෝගය ව්‍යාප්ත වීම ක්‍රමක්‍රමයෙන් වැඩි වෙනකොට අපි නොදැනුවත්වම විශාල පුකුර ඇති වෙන්න පුළුවන් ඒ ඉතාමත්ම භයානක තත්ත්වයක් එහෙම වුණොත් අපිට නැවත වතාවක් අපේ රට තුළ සංචරණ සීමා ඇති කිරීම අපේ දරුවන්ගේ අධ්‍යාපනයට සීමාවල් පැනවීම විශ්වවිද්‍යාල දැන් විවෘත කිරීමට නියමිතයි අප්‍රේල් 27 වෙනිදා නමුත් ඒ වගේ දේවල් වල සීමාවල් නැවත සීමාවල් ඇතිවීම සංචරණ සීමා දැඩි කිරීම අපිට කරන්න දේශපාලන පක්ෂ නියෝජිතයින් එකඟ වී තිබෙනවා යුදහමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කළේ කොවිඩ් 19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ අද රැසූ දේශපාලන පක්ෂ නියෝජිතයින් මෙම එකඟතාවයට පැමිණිවවයි මේ අපි කියපු කරුණු කාරණා
පැහැදිලිද කරලා දීමට හැකියාවක් තිබෙනවා නම් කිසිදු ප්‍රශ්නයක් නැහැ අපිට දැන් තීරණයක් දෙන්න පුළුවන් මේක නොපවත්වන්න කියලා. ඔබතුමාලාට හැකියාවක් තිබෙනවා නම් මේ ආකාරයෙන් ඔබගේ පක්ෂවලට ගිහිල්ලා මේ දේ කරන්න. මොකද මේ තියෙන කාරණු කාරණාත් එක්ක බැලුවම පැවැත්වීම සුදුසු නැහැ කියන එකයි විශේෂඥ වෛද්‍යවරුන්ගේ මතය ඒකයි. යම් කිසි ආකාරයේ තීරණයක් ගන්නවා නම් තියනවා කියලා ඒක අනිවාර්යයෙන්ම අපි යම් කිසි ආකාරයක අවධානමක් එක ගන්න තීරණයක්. මේ රටේ දැනට පවතින තත්ත්වය අනුව සුදුසුම ක්‍රියාමාර්ගයේ වෙන්නේ මේක නොපවත්වා ඉන්නවා කියන එක තමයි. ශ්‍රී ලංකාව ආයෝජනය සඳහා ගමනාන්තයක් කරගන්නා ලෙසට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා බොවෝ සංසදයේ සමාජික රටවලින් ඉල්ලීමක් කර සිටිනවා. චීනයේ හයිනෑන්හි බොවෝ නගරයේ පැවැත්වෙන බොවෝ සමුළුව අද වීඩියෝ තාක්ෂණය ඔස්සේ අමතමින් ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළා. Chairman, board members and secretary general of the PAO forum, distinguished participants. මේ වසරේ ආසියාව සඳහා වූ බොආවෝ සංසදයේ ආරම්භක සම්මන්ත්‍රණයට සහභාගී වීමට ලැබීම ගැන මම ඉතාමත් සතුටු වෙමි. පළමුව රටවල් එක අරමුණකට ගෙන ඒම සඳහා දශක දෙකක විශිෂ්ට කාර්යයක් නිම කිරීම පිළිබඳව බොආවෝ සංසදයට මම සුබ පතමි. ශ්‍රී ලංකාව සියලුම මිත්‍ර රටවල් විශේෂයෙන්ම ආසියානු කලාපයේ අසල්වැසි රටවල් සමග සහයෝගීතාව අපේක්ෂා කරන පැහැදිලි හා නව ජවයකින් යුත් විදේශ ප්‍රතිපත්තියක් පවත්වාගෙන යයි. එම විදේශ ප්‍රතිපත්තිය සමානාත්මතාව විහා නොබැඳී කොන්දේසි මත පදනම්ව සැකසී ඇත. මෙම මූලධර්ම අපගේ සංවර්ධන ප්‍රතිපත්ති රාමුව වන සෞභාග්‍ය දැක්ම තුළ අන්තර්ගත වේ. කලාපයේ දීර්ඝකාලීන සංවර්ධන අභිලාෂයන් ආමන්ත්‍රණය කිරීම අරමුණු කරගත් සේද මාවත ප්‍රවේශය කලාපීය රාජ්‍ය සහ රාජ්‍ය නොවන ක්‍රියාකාරීන් එක්ව පොදු කාර්යයක් සඳහා එකට වැඩ කිරීමට හැකි වී තිබෙනවා. බොවෝ සංසදයේ සමාජික රටවල රජයන්ගෙන් අපි ඉල්ලා සිටිනවා ශ්‍රී ලංකාව ඔවුන්ගේ ආයෝජන සඳහා ගමනාන්තයක් සේ සලකන ලෙස. එලෙසම රටවල් මගින් අපරට තුල තවත් ව්‍යාපාර ආරම්භීමට ආයෝජකීන් ධෛර්යමත් කරන ලෙසද ඉල්ලා සිටිනවා. විශේෂයෙන්ම අපේ ආර්ථිකයට වාසිදායක බලපෑමක් ඇති කරන අපනයන අරමුණු කරගත් කර්මාන්තවල ආයෝජන ආකර්ෂණය කර ගැනීමට අපි උත්සාහ කරමින් සිටිනවා. We'll make a beneficial contribution at this globally challenging time to countries within the region and between the region and other parts of the world. Thank you. පාස්කෝ ජනාධිපති කොමිෂන් සභා වාර්තාවේ ඇතුළත් සාක්ෂි සහිත කරුණු කිහිපයක් පිළිබඳව විපක්ෂයේ ප්‍රශ්න කිරීමත් සමග අද පස්වරුවේ පාර්ලිමේන්තුවේ උණුසුම් තත්ත්වයක් ඇති වුණා. මම මේ අවස්ථාවේදී අන්න thank you සාටගත් මතක් කරාර ශානි අබේසේකර කියන CID බාර හිටපු නිලධාරීතුමා තමයි ඉස්සෙල්ලම අල්ලගන්නේ IP ඇඩ්‍රස් එකක් හරහා පාස්කු ප්‍රහාරයට සම්බන්ධ වෙච්ච මිනිහා. IP ඇඩ්‍රස් එක හරහා ගියාට පස්සේ කවුද සාකච්ඡා කරේ කියලා හවුෙන්නේ ලංකාවේ බුද්ධිවංශයේ නිලධාරියෙක්. මේක තනකවත් කොමිසමකවත් මේක එළියට ආවේ නැහැ. පාස්කු කොමිසමේ එළියට ආපු හැබැයි වාර්තාවේ නැති උසාවියේ එතන හිටපු ලෝයර්ලා දන්න ඒ සාක්ෂිය එළියට ආවේ නැහැ කරු අර්ජුන් මහින්කන්ද පොලිස් පරීක්ෂකතුමා පොලිසියට සාක්ෂි දෙමින් පැහැදිලි කරනවා සහරා ජීවතුන් අතර ඉන්න බව මුහුදෙන් ඉන්දියාවට පලා යෑම පිළිබඳව පැහැදිලිව
සාක්ෂි ඉදිරිපත් කරන්න ඔහුට හැකියාව තිබෙන බවත් ඔහු කොමිසමට දැනුම් දෙනවා. සරත් සීරසේකර ඇමතිවරයා කියනවා සාරා පිළිබඳ හරි තොරතුරක් නැහැ කියලා. සුරාබදු මේ ලයිසන්ස් දෙනවා වගේම මේකටත් ලයිසන් එකක් ලබා දීලා රජයේ අනුග්‍රහයෙන් පිටරට යැවීමට කන්සා වගාව ඇතරම නීතිගත කරන්න ඕන මේ රටේ මම මේ යෝජනාව ගේනවා ඒක කල යුත්තේ රජයේ අනුග්‍රහයෙන් එහෙනම් මේකෙන් විශාල විදේශ විනිමයක් ලබාගත හැකි මේ රටේ ණය බේරීමට ආනයනය කරන අරක්කු හෝ ඒහා සමාන විදේශ මත්පැන් බෝතල් මත ස්ටිකරයක් කලවන්න ලංකාවේ නිෂ්පාදනය කරන බෝතල් මත ස්ටිකරයක් කලවන්න මේ අලුතෙන් එන එක ඒ වගේම තමයි ලංකාව තුළ නිෂ්පාදනය කරන විදේශ මත්පැන් වෙනුවෙන් ස්ටිකරයක් කලවන්න. මගෙන් අහන්න එපා කොහොමද මේක සභාවට ගෙනාවේ කියලා. මම මේ අවස්ථාවේ පෙන්නනවා එහෙම ස්ටිකරයක් අලවපු බෝතලයක්. මේකේ ස්ටිකරය අලවලා තියෙනවා. දැන් මේ ස්ටිකරේ බාකෝඩ් එකක් තියෙනවා. මේ බාකෝඩ් එක අපේ ෆෝන් එකකින් රීඩ් කරන්න පුළුවන්. රීඩ් කරපුවාම එන මැසේජ් එක තමයි ඒ ගැන කිසිම තොරතුරක් සිස්ටම් එකේ නැහැ කියලා. අපේ රටේ රජයේ මුද්‍රණාලයත් ඉදිරිපත් කරා මේකට යෝජනා. හැබැයි ඒක ප්‍රතික්ෂේප වුණා. මේක ගියේ ඉන්දියානු සමාගමකට. ඒ ඉන්දියානු සමාගමට දෙවනි සැරේටත් ආපහු සැරයක් ටෙන්ඩර් කරන 2017 යහපාලන ආණ්ඩුව කාලේ මම කියන්නේ යහපාලන ආණ්ඩුව කාලේ වෙච්ච තක්කඩිකන් අදටත් දේශපාලකව අල්ලගෙන ඒ නිලධාරීන් ඒ විදිහට කන්නවද නැද්ද කියලා ආණ්ඩුව හොයලා බලන්න ඕන. දොළ මිලියන් 500ක් චීනෙන් ඇවිල්ලා ඒක තියාගන්න එපා හදිස්සියකට. ඒ ටික මේ පැලස්තර විසඳුමකට මාකට් එකේ විකුණලා දැම්මහම මෙතන පාර්ලිමේන්තුව ඇවිල්ලා එහෙමත් නැත්නම් ට්වීට් ගහලා කියනවා මෙන්න පොලේ අපේ රුපියල ශක්තිමත් වෙනවා කියලා. හැබැයි ඒකෙන් වෙන්නේ මේ තියෙන මුදල් ටික ඔක්කොම කාබාසිනිය කරනවා. රටේ මේ හොඳ දෙයක් වෙනකොට ඒ වෙලාවේ හිනා වුණේ නැහැ. ඒගොල්ලෝ හිතුවා මේක පැටෙනකොට හිනා වෙන්නේ කියලා. දැන් ගොය හිනා වෙනවා වගේ. මහබැංකුවට කතා කරුවා. කතා කරලා ඒ හරිම රේට්ස් ලබා ගත්තා. ගරු මුලාසිරුට මන්තිතුමිනි රේට් එක රුපියල් 181.78යි. 78කින් අධි ප්‍රමාණය වෙලා. බොහොම අමාරුවෙන් දැන් මේක ගිල ගන්න වෙනවා. අපිට පුළුවන් වුණා අලුතෙන් ඩොලර් බිලියන 1 මාරක ස්වොප් ලයින් එකක් හරිගස්ස ගන්න. ඒක ඕන වෙලාවක අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. බටහිර රටවල් වලට ආයෝජනය කරද්දී අපි කියනවා ඒක ආයෝජනය කියලා. අපි කියන්නේ ණයක් දෙනවා කියලා. ඇත්ත වශයෙන්ම මේ ණය දීව තමයි. अमेरिका ट्रेजरी बिल ගන්නවා කියලා කියන අපි ඇමරිකාවට ණය දෙනවා. ඒ වගේම අපි ණය ගන්න පුළුවන් අපිට වෙන රටකින්. මේ රුපියල ගැන වැරදි පුරෝකථන කරන්නට එපා. දෙමව්පියන් දරුවන්ට ආදරය කරනවා සේම දරුවන්ද දෙමව්පියන්ට ආදරය කරුණාව දැක්විය යුතුයි. නමුත් අදවන විට බොහෝ දරුවන් අතින් එම යුතුයකම් ගිලිහි ගොස් අවසන්. ඒ මනාව පසක් කරන සංවේදී වීඩියෝවක් මේ දිනවල සමාජ මාධ්‍ය ඔස්සේ සංසරණය වෙනවා. එහි දැක්වෙන්නේ පීත්‍රු ස්නේහය නොදන්නා දියණියක් සහ මිනිපිරියක් සිය වයෝවෘද්ධ පියාණන්ට ක්‍රූර ලෙස පහර දෙන ආකාරයයි. වයෝවෘද්ධ පියෙකුට ඉතා අමානුෂික අයුරින් පහර දෙන වීඩියෝවක් අද දින සමාජ මාධ්‍ය ඔස්සේ සංසරණය වුණා. මෙම මහලු පියාගේ දියණිය හා මිනිපිරිය එක්ව පියාට පහර දෙන බවටයි සමාජ මාධ්‍ය තුල තොරතුරු වාර්තා වුණේ. නාරහින් පිට දාබරේ මාවත ප්‍රදේශයේ පිහිටි නිවසක මෙම සිදුවීම සිදු වී ඇති අතර මෙම පහර දීම සිදු කළ අදාළ දියණි හා මිනිපිරිය අතරංගුවටගත් බවයි නාරහින් පිට පොලිසිය ප්‍රකාශකයෙකු සියත අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. මේ වන විට පහර කෑමට ලක් වූ පියා රෝහල්ගත කර ඇති බවද වාර්තා වනවා. කොළඹ වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් ගොනු කර තිබෙන පෙත්සම් පිළිබඳ වැඩිදුර විභාගයේ හෙට දින දක්වා කල් තැබීමට පංච පුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඬුල්ල අද නියෝග කළා. අදාළ පෙත්සම් අද දෙවන දිනටත් අගවිනිසුරු ජයන්ත ජයසූරිය, බෝනික අලු විහාරයේ ප්‍රියන්ත ජයවර්ධන, මුරුදු ප්‍රනාන්දු සහ ජනන්ත සිල්වා යන මහත්ම මහත්මීන්ගෙන් සමන්විත පංච පුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඬුල්ල හමුවේ විභාගයට ගැනුණා. මෙහිදී පෙත්සමක් ඉදිරිපත් කළ ශ්‍රී ලංකා නීතිජ සංගමේ සභාපති ජනාධිපති නීතිජ සාලි පීරිස් මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිජ ඉක්‍රම් මොහොමඩ් මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් මෙම පනත් කෙටුම්පත මගින් ස්ථාපිත කෙරෙන කොමිසම මහජනතාවට වග නොකියන තත්වයකට පත්කොට තිබීම බරපතල ගැටලුවක් බව සඳහන් කළා. වරාය නගරයේ සතු භූමියේ අයිතිය මෙම පනත් කෙටුම්පත හරහා ස්ථාපිත කෙරෙන කොමිසම වෙත පැවරෙන අතර එම භූමිය බදු දීම විකිණීම පැවරීම ආදී කටයුතු සිදු කිරීමේ අතුරුමතික බලපෑමක්ද ඊට පැවරී තිබෙනවා. කොමිසමේ මෙවැනි කටයුතු පාර්ලිමේන්තුවට පවා අධීක්ෂණය කළ නොහැකි තත්වයක් මෙම පනත් කෙටුම්පත හරහා උද්ගත වී ඇතැයි සඳහන් කළ ජනාධිපති නීතිච්ච මොහොමඩ් මහතා එය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනියයි අවධාරණය කළා. නීතිච්ච වරුන්ට දිවයිනේ උනාම ප්‍රදේශයක නිදහසේ සිය වෘත්තීය නිරත වීමට අවකාශ පැවතියද වරාය නගර කලාපය තුල නීතිච්ච වෘත්තීය නිරත වීමේ
දී සීමා කිරීම වලට මුහුණ දීමට සිදුවන බව පෙන්වා දුන් ජනාධිපති නීතිඥවරයා ඒ තුලින් අනුක්‍රම ව්‍යවස්ථාව මගින් සහතික කර තිබෙන මූලික මිනිස් අයිතිවාසිකම් උල්ලංඝනය වන බවටත් චෝදනා කළා තවත් පෙත්සමක් ඉදිරිපත් කළ පූජ්‍ය මුරුත්ට්ටුවේ ආනන්ද හිමියන් වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ විජේදාස රාජපක්ෂ මහතා අධිකරණයේ හමුවේ කරුණ දක්වමින් කොළඹ වරාය නගරය ගොඩනැගීමට අදාළව 2014 වසරේ ඇති කරගත් මුල් ගිවිසුමේත් 2016 වසරේ ඇති කරගත් සංශෝධිත ගිවිසුමේත් එම නගර පාලනය කිරීම සඳහා කොමිසමක් ස්ථාපිත කරන බවට ප්‍රතිපාදන ඇතුළත්ව නොතිබූ බව පැවසුවා කොළඹ වරාය නගර භූමිය නාගරික සංවර්ධන අධිකාරිය වෙත පවරන්නේ නම් ඒ සඳහා බස්නාහිර පළාත් සභාවේ අනුමැතිය ලබා ගන්නා ලෙස මීට පෙර නීතිපතිවරයා විසින් උපදෙස් ලබා දී තිබු බව සිහිපත් කළ ජනාධිපති නීතිඥ විජේදාස රාජපක්ෂ මහතා ඒ වෙනුවෙන් පළාත් සභාව විෂයට අයත් මෙම පනත් කෙටුම්පත පළාත් සභාවලට යොමු කර ඒවායේ මතය විමසීමකින් තොරව එය පාර්ලිමේන්තු න්‍යාය පත්‍රයට ඇතුළත් කිරීම පවා ව්‍යවස්ථා විරෝධී යයි චෝදනා කළා මෙම පනත් කෙටුම්පත තුලින් කොළඹ වරාය නගර භූමිය ජනාධිපතිවරයා විසින් යෝජිත වරාය නගර කොමිසම වෙත පවරා දීමට ගෙන ඇති තීරණය මුළුමනින්ම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි ක්‍රියාවක් බවටද ඔහු චෝදනා කර සිටියා මේ තුලින් ජාතික ආරක්ෂාව පවා දැඩි අනතුරකට ලක්වන බවද ඔහු පෙන්වා දුන්නා මෙම පනත් කෙටුම්පත මගින් කොළඹ වරාය නගර කලාපය තුල සිටින්නන්ට රටේ වෙනත් ජනතාවට හිමි නොවන සුවිශේෂී වරප්‍රසාද සහ බදු සහන හිමිවන අතර එකම රටක් තුල නීතිය මෙලෙස දෙආකාරයෙන් ක්‍රියාත්මක කරන්නේ කෙසේදයි ප්‍රශ්න කර සිටියා මෙම පනත් කෙටුම්පත තුලින් අපේක්ෂා කරන්නේ ශ්‍රී ලංකාවේ අභිවෘද්ධිය නොව වරාය නගර කලාපයේ අභිවෘද්ධිය පමණක් යයි චෝදනා කළ ජනාධිපති නීතිඥ විජේදාස රාජපක්ෂ මහතා මෙම වරාය නගර කලාපයේ ඇරඹෙන ව්‍යාපාර තුලින් කිසිදු ලාංකිකයෙකුට රැකියාවක් හිමි නොවන බවද සඳහන් කර සිටියා වරාය නගර කලාපය තුල ශ්‍රී ලාංකික මුදල් භාවිත කිරීමට අනුමැතියක් නොමැති බව සඳහන් කළ ජනාධිපති නීතිඥවරයා එය අනුමත කළ හැකි ක්‍රියාවක් දැයි ප්‍රශ්න කළා මෙම පනත් කිටුම්පත තුලින් වෙනම ස්වාධීන රාජ්‍යයකට අවශ්‍ය සියලු රක්ෂණ වරාය නගර කලාපයේ වෙත ලබා දීමට ක්‍රියා කර ඇති අතර රටේ පවතින මූල්‍ය නීති මෙම නගර කලාපය තුල ක්‍රියාත්මක නොවීම හේතුවෙන් එම කලාපය මුදල් විසුද්ධිකරණ කේන්ද්‍රස්ථානයක් බවට පත්වනු ඇතැයිද අනතුරු හඟවා සිටියා මේ සම්බන්ධයෙන් තවත් පෙත්සමක් ඉදිරිපත් කළ විනිවිද පෙරමුණේ ලේකම් නාගානන්ද කොඩිතුවක්කු මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් මෙම පනත් කෙටුම්පත සම්මත වූහොත් ඒ හරහා නීති විරෝධී ක්‍රියා රාශියක් සිදු වීමට ඉඩ කඩ විවරවන බව සඳහන් කළා නාගානන්ද කොඩිතුවක්කු මහතා කරුණු ඉදිරිපත් කළ අවස්ථාවේ අගවිනිසුරු ජයන්ත ජයසූරිය මහතා සහ විනිසුරු ප්‍රියන්ත ජයවර්ධන යන මහත්වරුන් විසින් මෙම පනත් කෙටුම්පතට අදාළව පමණක් කරුණු දක්වන ලෙස කොඩිතුවක්කු මහතාට කිහිප වතාවක්ම අවවාද කිරීම කැපී පෙනෙන සිද්ධියක් බවටද පත් වුණා අද දින පෙත් සම්කාර පාර්ශවයේ නීතිජවරුන්ගේ කරුණු දැක්වීම අවසන් කෙරුණු අතර අතරමැදි පෙත් සම්කරුවන්ගේ කරුණු දැක්වීම හෙට දින ආරම්භ වීමට නියමිතයි කොළඹ වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත් කෙටුම්පතට එරෙහිව ඉදිරිපත් වී ඇති පෙත්සම් සංඛ්‍යාව 19ක් එමෙන්ම අදාළ පෙත්සම් වලට මැදිහත් වී කරුණු දැක්වීමට අවසර ඉල්ලා අමාත්‍ය මහාචාර්ය ජීඑල් පීරිස් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී සාගර කාර්යවසම් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නීතිඥ සංගමය මුදල් අමාත්‍යංශ ලේකම්වරයා අමාත්‍ය මණ්ඩල ලේකම්වරයා සහ ජනාධිපති ලේකම්වරයා ඇතුළු පිරිසක් විසින් අතරමැදි පෙත්සම් 13ක් ද ඉදිරිපත් කර තිබෙනවා කොළඹ වරාය නගර කෙටුම්පත සම්බන්ධයෙන් පූජ්‍යපක්ෂය විද්වතුන් මෙන්ම දේශපාලඥයින්ද මෙලෙස අදහස් පළ කළා. එක රටක එක නීතියක් ස්ථාපිත කරන්න කියලා තමයි රටේ බලය ගන්න. අද ඒ 69 ලක්ෂයට පහින් ගහලා මොකද කරන්නේ මේගොල්ලෝ? මේගොල්ලන් කරන්නේ එක රටක නීති දෙකක් අද ස්ථාපිත කරන්න යනවා. සජිත් ප්‍රේමදාස ජනාධිපති අපේක්ෂකයාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනය තුළ තියෙනවා විශේෂයෙන්ම මෙම ආර්ථික මධ්‍යස්ථානයට මූල්‍ය නගරයේ පිහිටුම සඳහා අවශ්‍ය අනපනත් සම්මත කිරීම සඳහා කෙටුම් පතක් කඩිනමින් පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරලා ඒකට ආවේණික වෙච්ච බදු ක්‍රම ඒකට ආවේණික පරිපාලන රාමුවක් ඒකට ආවෙච්ච නීති රාමුවක් සකස් කිරීම සඳහා කටයුතු කරනවා කියන කේතුමල්ලගේ ප්‍රතිපත්තිය තුළ තියෙනවා විරුද්ධ වැඩක් තමයි මේ කරන්න යන්නේ නීතියෙන් නීති විරෝධී කියලා හඳුන්වපු දෙයක් නීතියෙන්ම අවසර ලබා දීමක් සිද්ධ කරන්නයි මේ උත්සාහ කරන්නේ ඒ නීති විරෝධී වැඩියේ වැඩේට නීත්‍යානුකූලවම අවසර දෙන්නයි මේ උත්සාහ කරන්නේ රෝඩ් සිටිය සඳහා යෝජනා කළ තිබෙන ආකෘතිය නිවැරදි ආකෘතියක් කියන ස්ථාවරය කිසිම ලෙසකින්වත් අපේ රටේ අයිතියෙන් ගිලිහෙන්නේ නැහැ. ඒකේ ඒ මණ්ඩලයට පත්කරන සියලු දෙනා පත්කරන්නේ රටේ ජනාධිපතිවරයා විජේදාස රාජපක්ෂ මැතිතුමා. ඔය පෝට් සිටිය සම්බන්ධයෙන් කියන කතාව නම් පට්ටපල් බොරු. වෙන දේවල් සම්බන්ධයෙන් කියන කතාවල ඇත්තක් තියෙන්න පුළුවන්. පෝට් සිටිය ගැන කියන කතාව නම් පට්ටපල් බොරු. ඒක එතුමා කියලා තිබ්බ මේක වෙනම රාජ්‍යයක් වෙනවා කියලා එහෙම කිසිම වෙන්න ඉඩක් නැහැ. ලංකාවේ පෝට් සිටි ව්‍යාපෘතිය චීන කොලනියක් බවට පරිවර්තනය කරන්න කටයුතු කරන්න උත්සාහ කරනවා කියන කාරණය හරිම පැහැදිලි. රටක් ඇතුලේ තව කණ්ඩායමකට වීසා දීමේ අයිතිය තියෙනවා කියලා කියන්නේ දැන් රටක් ඇතුලේ තව රටක් කියන එක තමයි. මේක හොඳ ව්‍යාපෘතියක්. මේක මේ යුද්ධෙන් පස්සේ ලංකාවේ සංවර්ධනයේ සම්බන්ධයෙන් විශාල බලාපොරොත්තු ඇතුව මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ කාලේ පටන් ගත්ත ව්‍යාපෘතිය.
ආසියාවේ අපේ මේ සංවර්ධන වැඩපිළිවෙලත් එක්ක අපේ මේ රටේ දියුණුවට සැලැස්මට හදපු මේ සැලැස්මත් එක්ක ගොඩක් රටවල් කලබල වෙලා සාමාන්‍යයෙන් අපි ගමක වුණත් ගියක් හදනකොට කෙනෙක් හොඳට තට්ටු දෙකට ගියක් හදලා කාර් එකක් ගත්තාම ගහල පාල මිනිස්සු කලබල වෙලා මේ මිනිහ ගේ හැදුවේ කොහමද කාර් ගත්තේ කොහමද කියලා පෙස්සම් ගහන්න පටන් ගන්නවා ඒ වගේ මේ රටවලුත් දැන් මේ අපේ රටේ මේ වැඩපිළිවෙල අපේ රටේ සංවර්ධනය සම්බන්ධයෙන් තියෙන මේ කටයුතු අඩාල කරගන්න ඉත්තෝ ටිකක් හොයාගෙන මේ වගේම පෙස්සම් කාර්යෝ ටිකක් දැන් හොයාගෙන ඉන්නවා अंतर्जाले हरहा पतुरुवन असत्य सह नुमगैवन सुलु प्रकाशवलिन आरक्षा वीम संदहा अवश्य नीति पेनवीमट रजय तीरणे कर तिबेनवा ए अनुव अदाल कार्य संदहा पणत् केटुंपतक् सकस् करन लेस नीति केटुंपत् संपादकट उपदेस लबा दीमट गेना योजनावट कैबिनेट मंडले अनुमति हिमि वी ऐति बवई कैबिनेट माध्य प्रकाशक अमात्य केहिलिय रंबुक्वेल महता प्रकाश कले මුහුණු පොත් ඒ වගේම පේජස් එහෙම නැත්නම් අපි සමාජ මාධ්‍ය අයිතිකරුවෙක් නැති තත්ත්වයට පත් වෙලා තිබෙනවා. ඒ නිසා මේක ලෝකයේටම යම් කිසි විදිහේ ඉස්රදයක් වෙලා තියෙනවා. මේ වෙනකොට ඉන්දුනීසියාව, ඉන්දියාව, මැලේසියාව, සිංගප්පූරුව නම් මේ වෙනකොට අවසන් කරලා තියෙනවා ඔවුන්ගේ නීතිමය පද්ධතියේ සම්බන්ධ. මේ සම්බන්ධ රෝල් අවුට් කරගෙන යන අලුත් වැඩපිළිවෙලක් අපේ ප්‍රවීණ මාධ්‍යවේදින්ට පවා මේ තර්ජනය. මොකද හේතුව අපේ ප්‍රවීණ මාධ්‍යවේදින් මාධ්‍ය කරුවන් තාමත්ම ප්‍රබුද්ධ ලෙස තමගේ මාධ්‍ය හසුරවනකොට රටේ ජනතාව ඇදගෙන පෙලක් වෙලාවට තමන්ගේ අපි කියන ෆේක් නිවුස් එකක් කියලා. එහෙම නැත්නම් සම්පූර්ණ බොරුවක්. ඒ නිසාම මේ ඉතාමත්ම සාධාරණ ලෙස ඉතාමත්ම තුලනතාවයක් එක්ක මාධ්‍ය කරන කණ්ඩායමක් විශාල පාඩුවක් ඒක. ඒ නිසා ඒ අයගේ ආරක්ෂාව පිණිසත් ඒ අයට රැකවරණේ ඒ අයට ගරුත්වයක් ලබා දීම පිණිසත් අයිතිකාරයෙක් නැතුව අපි කියන ෆේක් නිවුස් කියලා ඒ ආකාරයෙන් කරන අයට යම් කිසි විදිහේ නීතිමය තීන්දුවක් ගත යුතුයි කියන මතය ලෝකෙම මතුවලා තියෙනවා. සෞභාග්‍ය දක්ම ප්‍රතිපත්ති ප්‍රකාශන සඳහන් කරන ලද මෙරට දිස්ත්‍රික්ක වල පුරවර විශ්වවිද්‍යාල එහෙම නැත්නම් සිටි යුනිවර්සිටිස් ආරම්භ කිරීමේ කටයුත්ත වෙනුවෙන් කැබිනට් මණ්ඩල අනුමැතිය ලබා දීලා තිබෙනවා. එහිදී මේ වසර තුලදී ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක කිහිපයක දැනට ජාතික විශ්වවිද්‍යාල නොපවතින දිස්ත්‍රික්ක කිහිපයක මෙම පුරවර විශ්වවිද්‍යාල ආරම්භ කරන ක්‍රීම් සඳහා කටයුතු ආරම්භ කරනවා ඇති. ඉතාම සාධනීය වැඩසටහනක් මොකද වර්තමානයේදී උසස් පෙළ සමතුන්ගෙන් 20% ප්‍රමාණයක් විතරයි මෙරට විශ්වවිද්‍යාල අධ්‍යාපන සඳහා සුදුසුකම් ලබන්නේ. මේ ප්‍රමාණය 2025 වන විට ආසන්න වශයෙන් දෙගුණ කිරීමේ ප්‍රයත්නයක ආණ්ඩුව නිරත වෙනවා. එහි සාධනීය පියවරක් හැටියට ශ්‍රී ලංකාවේ පුරවර විශ්වවිද්‍යාල බිහි කිරීම සිදු වෙනවා. විසිප්න සංශෝධනයේ හරහා කොමිෂන් සභා සතු බලතල විධායකයේ සතුවීම තුළින් අදවන විට රටේ සෑම තීරණයක්ම එකම මාර්ගයකට යොමු වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ජේ.සී. අලපතුවල මහතා පවසනවා. ඒ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් සීනි බදු අංචාව රුපියල් කෝටි 1095ක් පළවෙනි මාස 3 ඇතුළත සිදු වුණා කියන එක මුදල් අමාත්‍යාංශයේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරා. එතකොට ඒ සම්බන්ධයෙන් අලස්සා දූෂණ කොමිෂන් සභාවේ අපි දාලා තියෙන පැමිණිල්ල සම්බන්ධයෙන් මේ වෙනකොට මොනවද කරලා තියෙන්නේ කියලා අපි අහන්න කැමතියි. ඒ වගේම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අපි බාර දීලා තියෙන පැමිණිලි මේ වෙනකොට මොනවද ඒ සම්බන්ධයෙන් කරලා තියෙන්නේ. ඒ නිසා අද පැහැදිලිවම කියන්න ඕනේ අලස්සා දූෂණ කොමිෂන් සභාව. අද කටයුතු කරන්න අපි දකිනවා සෑම දිනකම වර්තමාන රජයේ මැති අමිතුමල්ලාට අවුරුදු 4-5ක් එයාලට තිබුණු නඩු කටයුතු අද පැමිණිල්ල විසින් ඉල්ලාස් කරගන්න. අලස්සා දූෂණ කොමිෂන් සභාව ඉල්ලාස් කර ගැනීමෙන් තුලින් තමයි දැන් මේ නිදොස් කොට නිදාස් වෙන්නේ. ඉතින් අද මේ 20 වෙනි සංශෝධනය හරහා මේ කොමිෂන් සභාවල තිබුණේ බලතල විධායකයට නතු වීම තුල අද එක පැත්තකට මේ හැමදේම කටයුතු කරන තැනකට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒක අවාසනාවන්ත තත්ත්වයක්. ඒ තත්ත්වය තුළ මේ රටේ ජනතාවගේ බලාපොරොත්තු ඉටු වෙනවද කියන එක අපි අහන්න ඕනේ. වර්තමානයේ වන විට දේශපාලඥයා මාධ්‍ය හරහා ප්‍රසිද්ධ වීමට දරන උත්සාහය වැරදි ක්‍රියාවක් බව පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්ස කුට්ටියාරච්චි මහතා පවසනවා. ඒ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී පෞගිය ආණ්ඩු සමයේදී යම් යම් වෙච්ච අඩුපාඩු නිසා අපිව ගෙදර හැරියා. ඊළඟ ආණ්ඩුවේ වෙච්ච අඩුපාඩු නිසා ඒ ආණ්ඩුව ගෙදර හැරියා. දැන් අපි ජේ.ආර්. මහත්තය කරපු දෙයම, පේමදාස මහත්තය කරපු දෙයම, රනිල් මහත්තය කරපු දෙයම, මහින්ද රාජපක්ෂ මහත්තය කරපු දෙයම, මෛත්‍රීපාල මහත්තය කරපු දෙයම කරන්න නම් ආණ්ඩු මාරු කරන්න ඕනේ නැහැ. මේ එකම කණ්ඩායම ඇවිල්ලා එකම ජවනිකාවනේ මේ රඟ දක්වන්නේ, මේක වැරදි. මම අලුත් දේශපාලඥයෙක්, මෙතුමල්ල මෙතුමල්ල අපි නවක දේශපාලඥයෝ. අපි බොහොම පැහැදිලි වෙන්නේ නායක ස්වාමින් වහන්සේලා හමු වෙන්න ඕනේ. කාදිනල් උන්වහන්සේ හමු වෙන්න ඕන ආගමික නායකින්ද පැහැදිලි කරන්න ඕන. මම කියන්නේ ඒක මාධ්‍ය සම්දර්ශනයක් කර ගැනීම වැරදි කියලා. හැබැයි ඒ අය ගිහිල්ලා මාධ්‍ය ඉස්සරහා ඉඳගෙන නායක ස්වාමින් වහන්සේලාට මේ කරුණු පැහැදිලි කරාම ආගමික නායකයොත් ඒක යම් මට්ටමකට විතර අරගෙන යම් ප්‍රකාශනයක් නිකුත් කරනකොට මේක නිවැරදි කරන්න අපිටත් එතනට යන්න වෙනවා. මේ දේශපාලඥයා දුවන්න හදන්නේ මාධ්‍ය හරහා, මාධ්‍ය සම්දර්ශන හරහා. ඇත්ත දේ නෙමෙයි කතා කරන්නේ. මාධ්‍ය හරහා ප්‍රසිද්ධ වීමේ වැඩපිළිවෙලක් කියන්නේ මේක සම්පූර්ණ වැරදි. දන්න ලෝකේ නොදන්න තොරතුරු සොයන Do you know then?
දන්න ලෝකේ නොදන්න තොරතුරු සොයා යන ගමනේ අපි අද කතා කරන්නේ ශ්‍රී ලංකාවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ විකාශනය පිළිබඳවයි. 1833 වර්ෂයේදී කෝල්බ්‍රුක් ආණ්ඩු ක්‍රමය ලංකාවට හඳුන්වා දෙනු ලැබුවා. මෙහි විශේෂත්වය වන්නේ ලංකාව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් අනුව පාලනය කිරීම ආරම්භ වුණේ මෙම ප්‍රතිසංස්කරණය මගින්. ඉන්පසුව 1910 වර්ෂයේදී ශ්‍රී ලංකාවට මැකලම් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය හඳුන්වා දුන්නා. මේ මගින් පළමු වරට ඡන්ද අයිතිය ලබා දුන්නත් එය හිමි වුණේ රටේ ජනගහනයෙන් 4%ක ප්‍රමාණයකටයි. ඡන්දය ප්‍රකාශ කිරීමේ අයිතිය උගත්කම හා දේපළ මතයි තීරණය වුණේ. 1920දී ලංකාවට මැනින් ප්‍රතිසංස්කරණය හඳුන්වා දුන්නා. ශ්‍රී ලංකාවට පළමු වරට ඡන්ද කොට්ටාස ක්‍රමය හඳුන්වා දුන්නේත් මෙම කාලයේදී. නමුත් ලාංකිකයින් තවදුරටත් වැඩි බලයක් සඳහා අරගල කිරීමේ ප්‍රතිඵලයක් විදියට 1923 වර්ෂයේදී දෙවන මැනින් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ශ්‍රී ලංකාවට හඳුන්වා දෙනවා. ලංකාවේ ක්‍රියාත්මක වුණු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා අතරින් ශ්‍රී ලාංකිකයින්ට වැදගත්ම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් විදියට 1931 ශ්‍රී ලංකාවට හඳුන්වා දුන් ඩොනමෝර් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව හඳුන්වන්න පුළුවන්. ඒ සර්වජන ඡන්ද බලය ශ්‍රී ලංකාවට ලැබීම රාජ්‍ය මන්ත්‍රණ සභාව පිහිටුවීමත් මෙහි ප්‍රධාන ලක්ෂණයක්. ශ්‍රී ලංකාවට නිදහස ලබා ගැනීම සඳහා කළ අරගලවල ප්‍රතිඵලයක් විදියට අපට 1947 වසරේ සෝල්පරි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව හඳුන්වා දෙනවා. මෙය ඩොමිනියන් තත්ත්වයේ නිදහසක් විදියටයි හැඳින්වෙන්නේ. සෙනෙට් සභාව හා නියෝජිත මන්ත්‍රී මණ්ඩලය සමන්විත ද්විමාණ්ඩලික පාර්ලිමේන්තුව පිහිට වූ අතර ආණ්ඩුවේ නායකයා වූයේ අග්‍රාමාත්‍යවරයායි. ඉනතුරුව පළමු ජනරජ ව්‍යවස්ථාව ශ්‍රී ලංකාවට හිමි වූයේ 1972 වසරේදී. මෙය පළමු දේශජ ආනුක්‍රමය නැත්නම් හෝම්මේඩ් එකක් විදිහටයි හඳුන්වන්න පුළුවන්නේ. මේ සුවිශේෂී ලක්ෂණය වන්නේ උත්තරීතර ආයතනයේ ලෙස ජාතික රාජ්‍ය සභාව ස්ථාපනය කෙරුණා. නාමික විධායක ලෙස ජනාධිපතිවරයා පත් කෙරුණු අතර විධායක බලයේ හිමි වුණේ අග්‍රාමාත්‍යවරයා ප්‍රමුඛ කැබිනට් මණ්ඩලයටයි. ලංකාවේ නඩු සම්බන්ධයෙන් ප්‍රෙවි කවුන්සිලයට හිමිව තිබූ බලය ඉවත් කිරීම මෙහි විශේෂත්වය. ඉනතුරුව ශ්‍රී ලංකාවට හිමි වුණේ 1978 දෙවන ජනරජ ව්‍යවස්ථාවයි. විධායක බලතල සහිත ජනාධිපති ධුරය ඇති කිරීම මෙම ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණයේ ප්‍රධානතම ලක්ෂණය විදියට අපට හඳුන්වන්න පුළුවන්. Do you know? දැන් රටවට අපුවත් කිහිපයක් කෙටියෙන්. ශ්‍රී ලංකා නාවික හමුදාවේ 70 වන සංවත්සරයට සමගාමීව දිවයිනේ අඩු පහසුකම් සහිත තෝරාගත් පාසල් 2021 වර්ෂය තුල සංවර්ධනය කර දේශීය ජීවනාලිය වන් වූ දුවතරුවන්ගේ අධ්‍යාපනයට වඩාත් හිතකර පරිසරයක් නිර්මාණය කිරීමේ නාවික හමුදා සමාජ මෙහෙවර ව්‍යාපෘතිය නාවික හමුදාපති වයිස් ඇඩ්මිරාල් නිශාන්ත උලුගේතන්න මහතාගේ උපදෙස් මත ආරම්භ කර තිබෙනවා. ඒ නාවික හමුදා පූර්ණ ශ්‍රමදායකත්වය මතයි. කොළඹ රොටරි සමාජය එහි විදේශීය රොටරි හවුල්කරුවන් සහ රොටරි පදනම එක්ව ශ්‍රී ලංකාවේ කාන්තාවන්ගේ පිළිකා අතර දෙවන ස්ථානයට පත්ව ඇති ගැබ්ගෙල පිළිකා පරීක්ෂා කිරීම සහ කල්තියා හඳුනා ගැනීම සඳහා යොදා ගන්නා පරීක්ෂණ යන්ත්‍රයක් සහ පරීක්ෂණ කට්ටල දසදහසක් සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මිය වෙත ලබා දී තිබෙනවා. ඒ රොටරිෙහි නිර්මාතෘ පෝල් හැරිස් මහතාගේ 153 වන ජන්මදිනය නිමිති කර ගනිමින් නීතිපතිවරයා විසින් ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත යටතේ පුද්ගලින් දහසයකට එරෙහිව කෑකල්ල මහාධිකරණයේ අධිචෝදනා ගොනු කර තිබෙනවා. මාවනල්ල සහ අනිකුත් ප්‍රදේශවල පිහිටි බුද්ධ ප්‍රතිමාවලට හානි කර ගැටුම් ඇති කිරීමට කුමන්ත්‍රණය කිරීම ජාතීන් අතර අසමගිය ඇති කිරීම යන කරුණු සම්බන්ධයෙන් ඔවුන් එරෙහිව චෝදනා ගොනු කර තිබෙනවා. රජයේ දේපළ අවභාවිත කිරීමේ චෝදනාව සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් මහතාට සහ ජනාධිපති ලේකම් ආචාර්ය පී.බී. ජයසුන්දර මහතාට එරෙහිව වහාම නීතිය ක්‍රියාත්මක කරන ලෙස නීතිපතිවරයා වෙත නියෝගයක් නිකුත් කරන්නයි ඉල්ලා ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ මූලික අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කර තිබෙනවා. නුගේගොඩ නාලන්දා රාමාධිපති පූජ්‍ය තීනියවල පාලිත හිමියන් විසින් මෙම පෙත්සම ඉදිරිපත් කළා. ඊයේ රාත්‍රියේ රාජගිරිය වැලිකඩ ප්‍රදේශයේ සිදු වූ රියනුතුරක් සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් පාර්ලිමේන්තු මන්ත්‍රී විජේදාස රාජපක්ෂ මහතාගේ පුත් රකිත රාජපක්ෂ මහතා අපමත මුදා හෙර තිබෙනවා. රාජගිරිය ගුවන්පාලම අසලදී බොරැල්ල සිට රාජගිරිය දෙසට ධාවනය වූ මෝටර රථයක් සහ බුද්ගමුව දෙස සිට ප්‍රධාන මාර්ගයට ඇතුල් කළ ජීප් රථයක් එකිනෙක ගැටීමෙනුයි මෙම අනුතර සිදු වී තිබුණේ. එම පුවතත් සමගින් අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. නැවත හමුවෙමු හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න.
වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.